ඩිසයින් තර්ස්ඩේ එපිසෝඩ් 1. ඉතින් අපි මේ සීරියස් එකේදී කතා කරන්නේ මට එන ෆ්‍රීලාන්සින් ප්‍රොජෙක්ට්ස් ඒ වගේ මම පෝර්ට්ෆෝලියෝ එක අප්ඩේට් කරද්දී මම කරන ප්‍රොජෙක්ට්ස් වල මම කොහොමද අයිඩියා එක ඩෙවලොප් කරේ, මොකක්ද මට ආපු ප්‍රොජෙක්ට් එක, ඒක මම කොහොමද අයිඩියා එකේ ඉඳන් ඩිසයින් එකකට කොහොමද ඩෙවලොප් කරන්න කියන දේ. මේ ආපු ප්‍රොජෙක්ට් එකත් මම ක්ලයන්ට් එක කතා කරා, මේක මගේ YouTube එකේ දැම්මට කමක් නැද්ද කියලා. ඉතින් මේ පැත්තෙන් අපි අප්‍රූවල් එකත් එක්ක තමයි මම මේ වීඩියෝ එක YouTube එකට දාන්නේ. ඉතින් මේ ප්‍රඩක්් එක ගැන කතාකරොත් එහෙම මේක කලයින්ට ඕන වනේ හෙඩ්ෆෝන් ස්ටෑන්් එක. ඉතින් හෙඩ්ෆෝන් එක හෝල් කරගන්න පුළුවන් ස්ටෑන්් එකක්. එතකොට ඒක සාමාන්‍යයෙන් එයාගේ වර්කින් ඒරියගේ වර්කින් ඩිස්ක එක තියන්ඩ ඕන විදියට තමා ඩිසයින් කරන්න ඕන කියලා කිවේ. ඉතින් ඒක මේන්ලිම දෙයක් වුණේ එයාට ඒකේ බේස් එක ලීවලින් ඕන වුණා. එතකොට මැද ජොයින් කරන මොකක් හරි පාට් එක උඩ තියෙන හෙඩ් එක ගැන හෙඩ්ෆෝන් එක හෝල් කරගන්න තැන තියෙන එකයි යට තියෙන බේස් එකයි, ඒ දෙක හෝල් කරගන්න එයාට ඕන වුණා යස් කරන්න ඇලුමිනියම් වගේ මෙටීරියල් එක. ඉතින් එතකොට ඕක තමා එයාගේ තිබ ඕවරෝල් කන්සෙප්ට එක. ඉතින් ඒකත් එක්ක යා මට එවල තියෙන පොඩි ස්කෙච් එකක් රෆ්ලි මෙන්න මේ වගේ හැඩයක් තියෙන්ඩ ඕනේ කියන එක. ඉතිං කන්ස්ට්‍රේන්ස් විදියට මට කලයින්ක පැත්තෙන් ආවේ මේකේ මේන් උස සාමාන්‍යයෙන් 25 සෙන්ටිමීටර්ස් වගේ උසක් තියෙන්න්න ඕන කියලා. ඉතිං ඩිසයින් කන්සිඩරේෂන්ස් වලට ගත්තොත් එහෙම මේකේ මේන්ම පාට් එක තිබ්බේ කොහොමද වුඩ් එකේ තියෙන ඩිසයින් එක. එතකොට ඒකේ ඇස්තටික් ලුක් එකක් එන්න ඕන වුඩ් වගේ ඩිසයින්නයක් ගත්තහම. එතකොට ඒත් එක්කම අපිට තිබ්බ ඉශ්ව එකක් තමා අපි කොහොමද වුඩ් එකයි ඇලුමිනියම් එකයි කොහොමද ඒ දෙක ෆික්ස් කරන්න කියන එක. ඉතින් ඒක තමා තිබ්බ මේන්ම චැලෙන්ජ් එක. ඉතිං මම ඇලුමිනියම් එක විදිට 6063 කියන ඇලුමිනියම් එක තමා සිලෙක් කරේ. ඉතින් මේක සිලෙක් කරන්න මේන්ම හේතුව තමා මේකේ ස්ට්‍රෙන්ත් ටු වේට් රේෂියෝ එක හොඳ තැනක තියෙනවා. ඒත් එක්කම අපි මොකක්කාරී මෙයාට දැන් හිතන්නකො කලර්ස් ඕන කියලා නිල් පාට, රතු පාට, නැත්තාං ඊට පස්සේ කළු පාට වගේ කලර්ස් ඕන්නම් මෙයාට පුළුවන් මේක ඇනොඩයිස් කරන්න. එතකොට ඇනොඩයිස් කරද්දී එතනත් හොඳ කොරෝෂන් ප්‍රොටෙක්ෂන්යක් එක්ක ඔක්සයිඩයිසේෂන් වෙන්න බැරි වෙන විදිේ හොඳ ප්‍රොටෙක්ෂන් එකක් තියෙනවා. අනිත් එක තමා ගත්තොත් එහෙම මිටිරිල් එක එච්චර ගණන් නෑ. එතකොට ඕවරෝල් කොස්ට් එකට ප්‍රොඩක්ට් එකේ කොස්ට් එක අඩු වෙනවා. ඉතින් එතකොට එයාට හොඳ මාජින් එකක් තියලා එයාගේ ප්‍රොඩක්ට් එක විකුණ ගන්න පුළුවන් වෙන නිසා. ඉතින් අපි බලමු ගිහිල්ලා SolidWorks එක ඇතුළට කොහොමද අපි මේ ඩිසයින් එක ස්ටාර්ට් එන්ඩ් වෙනකං ඩිසයින් කරන්න කියලා. ඉතින් මෙතනදි මම යස් කරන මේන්ම ඇසෙම්බලි ටෙක්නික් එක තමා අපි මංහිතන්නේ පැරාමෙට්‍රික් මොඩලින් කෝස් එකේදී අපි කතා කරා බොටම් අප් ඇසෙම්බලි කියන ටෙක්නික් එක. ඉතින් මම මෙතනදී යස් කරන්නේ මේන්ලි ටොප් ඩවුන් ඇසෙම්බලි ටෙක්නික් එක. මොකද මට එක කම්පොනන්ට් එකක් ඩිසයින් කරලා ඒක රෙෆරන්ස් තියාගෙන ඉතුරු ටික මොඩල් කරගන්න පුළුවන් නිසා. මොකද මට ඒක ලේසි ඉනිශියල් ස්ටෙප් එකේදී. මොකද මට ලොකු අයිඩිය එකක් නෑ මේ ඩිසයින් එක කොහෙට යයිද කියලා. ඉතින් ඒ නිසා මගේ ප්ලෑන් එක තියෙන්නේ මං ටොප් ඩවුන් අප්‍රෝච් එකෙන් ඇසෙම්බලි එක කරන්න. ඉතින් අපි SolidWorks එකේ ගිහිල්ලා බලමු කොහොමද මේ ටොප් ඩවුන් ඇසෙම්බලි එකක් කියන්නේ මොකද්ද, ඒක කොහොමද කරන්න කියන එකත් අපි මේ සෙෂන් එකේ ත්‍රූම කවර් කරගමු. ඉතින් අපි SolidWorks එකට ගිහිල්ලා බලමු කොහොමද අපි කන්සෙප්ට් එකේ ඉඳන් ඩිසයින් එකට යනකම් ඩෙවලොප් කරගන්නේ කියලා. අපි SolidWorks එකේ බලමු කොහොමද ඩිසයින් එක යන්න කියලා. ඉතින් මට රෆ් අයිඩියා එකක් තියෙනවා. එයා එවපු කන්සෙප්ට් එකත් එක්ක එයාගේ තියෙන ස්කෙචස් ටිකත් එක්ක මෙන්න මේ වගේ ස්කෙචස් ටිකක් තමයි එයාගෙන් ආවේ. ඉතින් පල්ලෙහා බේස් එක රෙක්ටැන්ගල් එකක් වෙන්න ඕනේ. රයිට්. සර්ටන් thickness එකක් තියෙන්න ඕනේ. පොඩි පොකට් එකක් තියෙන්න ඕනේ. හොඳ ලොකු ෆිලට් එකක් එක්ක. රයිට්. ඒක නිකන් අර ලුක් ඇන්ඩ් ෆීල් එකටම හරියට ෆිලට් එක එන්න ඕනේ. ඒ වගේ බේස් එකක් තමා තියෙන්නේ. ඉතින් මම ඒ බේස් එක මුලින්ම ඩිසයින් කර ගන්නවා. මොකද අපි ටොප් ඩවුන් ඇසෙම්බලි එකක් කරත් අපිට රෙෆරන්ස් කරගන්න ඕන එක කම්පොනන්ට් එකක් තියෙන්න ඕනේ. ඉතින් මං ඒක මගේ ඇසෙම්බලි එකේ බේස් කම්පොනන්ට් එක විදිහට මම ක්‍රියේට් කරගන්න තමා ප්ලෑන් එක. ඉතින් මම ටොප් ප්ලේන් එකේ ස්කෙච් කරගන්නවා. ජස්ට් මේ වගේ රෙක්ටැන්ගල් එකක් රෙක්ටැන්ගල් ටූල් එක යූස් කරලා මම දැනට දෙනවා රෆ් ඩිමෙන්ෂන් එකක්. රයිට්.
200mm. ඉතින් මම width එක දෙනවා 120mm වගේ. මම just දෙන්නේ සමහරට මේක 120 එක 150 වෙන්න පුළුවන් 140 වෙන්න පුළුවන්. ඒ එන ප්‍රොපෝෂන් එකත් එක්ක තමයි මම මේ ටික චේන්ජ් කරගන්නේ. ඊට පස්සේ මම features extrude boss base මම මෙතනින් මේක extrude කරගන්නවා. just අපි roughly 30mm වගේ extrude කරමු. right එන මේ වගේ extrude එකක් මම create කරගන්නවා. fillet එකක් දෙනවා මුලින්ම. right එන්න මේ edges 4 right අපිට 10mm තමයි fillet එක එන්නේ default. මම ඒකත් එක්කම continue කරනවා. right just බලමු. ඔක 15 උනත් ප්‍රශ්නයක් නැහැ. right ඊළඟට මම මේ උඩ face එකේ sketch කරගන්නවා. right අපි මේ sketching ඊට පස්සේ කොහොමද sketch එකක් කරන්නේ, sketch එකක් කරද්දී තියෙන fundamentals මොනවද, parametric modeling course එකේ right ඉතින් කවුරු හරි parametric modeling මුලින් ඉඳන් ඉගෙන ගන්න කැමති නම් free course එකක් තියෙන්නේ. ඉතින් ගිහිල්ලා YouTube එකේ මම දාන්නම් description එකේ link එක. right ඒ සම්පූර්ණයෙන්ම parametric modeling in SolidWorks කියන සම්පූර්ණ course එකම බලන්න පුළුවන්. right ඉතින් මම මේක offset entities tool එක use කරලා 10mm offset කරනවා. right ඇතුළට තමයි මම offset කරන්නේ. ඊට පස්සේ මං specially දැන් මේ පැත්තට තමයි අපි isometric එක ගත්තොත් එහෙම control 7 press කරනවා. right isometric එක ගත්තොත් එහෙම මේ පැත්තට තමයි අපේ මේකේ joining bracket එක එන්නේ. ඒ නිසා මම මෙන්න මේ edge එක right මම පොඩ්ඩක් වැඩිපුර තියෙනවා. so just අපි හිතමුකෝ 20mm වගේ කියලා. අපිට මේවා පස්සේ වෙනස් කරගන්න පුළුවන්. මොකද අපේ design intent එක අපි හරියට follow කරලා තියෙන නිසා. ඇතුලේ තියෙන pocket එකට ඕන sketch එක create කරගන්න මම මේකත් extrude cut කරගන්නම්. right මම මේක just 10mm තමයි extrude cut කරගන්න. right ඔන්න ඔය වගේ pocket එකක් create කරගන්න. ඊළඟට මම මේකෙත් ඇතුලේ radius එක 10mm දෙනවා. right ඊට පස්සේ පොඩ්ඩක් මේකේ අර දෙයක් දැම්මොත් දැන් මේ වගේ just pocket එකක් තිබ්බොත් එහෙම අපිට තියෙන පොඩි ප්‍රශ්නයක්. අපිට දෙයක් අත දාලා ගද්දි පොඩ්ඩක් උස්සලා ගන්න ඕනේ. මේක ස්ලයිඩ් කරලා ගන්නත් පුළුවන් වෙන විදියට මම මේකට ඇඩ් කරනවා. සාමාන්‍යයෙන් අපි පුළුවන් 20 වගේ ඇඩ් කරලා බලමු. yes 20mm වගේ fillet එක මම ඇඩ් කරනවා. right දැන් බලන්න මේකේ තියෙන ස්ලෝප් එකත් එක්ක ඕන කෙනෙකුට මේක ඇතුලේ මොනවා හරි තියෙනවා නම් හිතන්නකෝ key chain එකක් වෙන්න පුළුවන්, තමන්ගේ key එකක් වෙන්න පුළුවන්, නැත්නම් airports දෙයක් වෙන්න පුළුවන්. ඕන එකක් ටක් ගාලා මෙහෙම ට්‍රැක් කරලා ගන්න පුළුවන්. ඕක තමයි මගේ idea එක. right ඉතින් මේක මම save කරගන්නම්. headphone stand base කියලා මම මේ part එක save කරගන්නවා. දැන් මම මේක මේ minimize කරලා file new assembly කියන platform එකට යනවා. right assembly කියන platform එකේ මම මෙතන insert components වලින් මගේ headphone stand එක මුලින්ම මම place කරගන්නවා. right මෙතනදී අපි අපේ course එකේදීත් කතා කරා. right අපි මෙතනදී මේක click කරන්නේ නැහැ. මම just මෙතනින් ගිහිල්ලා okay කරනවා. එතකොට assembly එකේ front top right planes තුනයි අපේ first අපි insert කරන component එකේ front top right planes තුනයි එක තැනකට sync වෙනවා. right ඒක automaticම SolidWorks එකෙන් කරලා දෙනවා. ඔයාලා බැලුවොත් එහෙම front planes දෙකම right මේ sync වෙලා තියෙන. right ඕක ඉතින් අපිට සෑහෙනම helpful වෙනවා මේ වගේ top down assembly එකක් create කරද්දී. right දැන් අපිට ඕනේ මෙන්න මේ joining bracket එක. right එතකොට මෙතන තමයි අපි isometric එක ගත්තොත් එහෙනම් මම control 7 වලින් isometric එක ගත්තේ. right දැන් මෙන්න මේ වගේ right අපිට ඕන markup එකක් කරගන්න පුළුවන් concept එක. right ඔන්න ඔය විදියට එනවා joining bracket එක. right ඊළඟට මෙන්න මේ වගේ shape එකක් තියෙන headphone එකේ
හෝල්ඩින් බ්‍රැකට් එක තියෙනවා. ඉතින් අපිට පුළුවන් හෙඩ්ෆෝන් එක ඔන්න ඔය විදියට ප්ලේස් කරන්න. ඕක තමා අපේ තිබ්බ අයිඩියා එක. රයිට්. මම දැනට මේ මාකප් එක ඩිලීට් කරන්න. ඔන්න. ඉතින් මම assembly වලට ගිහිල්ලා දැන් අපි යන්නේ bottom up assembly technique එකට නෙමෙයි. so bottom up assembly technique එක කියන්නේ අපි components ටික වෙන වෙනම model කරනවා. ඊට පස්සේ අපි ගෙනල්ලා ඒ ටික assemble කරනවා. top down approach එක කියලා කියන්නේ අපි මේ base component එකක් මේ විදියට place කරලා මේකේ උඩට අපි new parts insert කරනවා. එතකොට මේක reference කරගෙන අපිට පුළුවන් අපේ work එක continue කරන්න. ඉතින් අපි බලමු කොහොමද ඒක කරන්න කියලා. මට තව පොඩි දෙයක් හිතුණා කරොත් හොඳයි කියලා. මම මෙතන open part in position click කරලා අපේ part එක open කරගන්නවා. මම මෙතන යටටත් පොඩි fillet tag add කරා නම් හොඳයි කියලා හිතුණා. right. මම මේකට add කරනවා just 8mm වගේ. බලමු කොහොමද කියලා. ඔව් ඒ වගේ හොඳයි. right. අපි save කරමු. මම ඊට පස්සේ යනවා assembly එකට. මම මගේ අලුත් component එක insert කරන්න මෙන්න මේ side එකට. right. මම යනවා insert component. මෙතන තියෙනවා new part. so new part එකේදී බලන්න අපිට මෙතෙන්ට part එකක් අලුතින් add වෙනවා. right. මේ brackets ඇතුලේ තියෙනවා කියලා කියන්නේ මේක internal part එකක් කියලා. ඒ කියන්නේ assemble එක ඇතුළෙම තමා මේ part එක තියෙන්නේ. right. අපිට මේක rename කරන්න පුළුවන්. ඕනනම් අපිට මේක externally save කරන්නත් පුළුවන්. ඔය options දෙකම තියෙනවා. අනිත් එක තමා අපිට මෙන්න බලන්න අපි මේ හරියේ ඉද්දි මේ tick mark එකක් තියෙනවා. එතකොට අපි මේ හරියක click කරොත් එහෙම ඒ component එක insert වෙන්නේ මෙතනට. අපි මේ වගේ face එකකට ගියොත් එහෙම මෙයා automaticම in place mate එකක් දෙනවා. right. දැන් මට මෙන්න මේ face එකට තමා එක join කරගන්න ඕනේ. ඒ නිසා මම ඒ face එක select කරනවා. right. දැන් බලන්න අපිට automaticම මෙයා sketch environment එකට තමා අරන් යන්නේ. right. මේ sketch environment එකේ අපිට පුළුවන් අපිට ඕන sketch එක කරගන්න. ඉතින් මම යනවා corner rectangle එකකට. right. මම මෙන්න මේ වගේ rectangle එකක් sketch කරගන්න. right. මම මේ origin එකත් එක්ක මේකේ mid point එක vertical කරගන්නවා. ඊට පස්සේ මම දෙනවා මේකේ width එක විදියට. right. width එක විදියට අපි දෙමු 40mm. ඊට පස්සේ මේකේ height එක සම්පූර්ණයෙන්ම අපි දෙමු කොහොමත් අපිට constraint එකක් තියෙනවා. right. 26-25mm වලින් අතර කරන්න කියලා. ඉතින් මම 5 centimeters දෙනවා. right. centimeters. right. ඉතින් මේ වගේ තමයි අපිට එන්නේ. දැන් අපිට මෙතනින් මේක constraint වෙලා තියෙන්නේ. මම මේ line එකට මේක collinear කරගන්නවා. right. ඔන්න ඔය වගේ joining bracket එකක් තමයි මම design කරන්නේ. දැන් මම මේක extrude කරනවා. features extrude. right. අපි මේක 15mm වගේ දෙමු. right. just 10mm දුන්නත් ප්‍රශ්නයක් නැහැ. right. මෙන්න මේ වගේ joining bracket එකක් මම join කරනවා. ඊළඟට අපිට පුළුවන් මේක rename කරන්න. මම right click කරා. මෙතන තියෙන උඩ rename part. අපිට පුළුවන් මේක අපි ගමු joining brack joining bracket. right. දැන් බලන්න headphone stand එක base එක බලන්න ඒකට මේ වගේ square brackets නැහැ. ඒ කියන්නේ මේක external part එක. joining bracket එක බලන්න ඒකට square brackets තියෙනවා. මේක internal part එක. ඒ වගේම මෙතන බලන්න මෙතන dash එකයි arrow head එකයි තියෙනවා. ඒ කියන්නේ මේකේ references කොතන හරි වැටිලා තියෙනවා. එතකොට අපිට මේක right click කරොත් එහෙම save part in external කියලා තියෙනවා.
එතකොට මේක එක්ස්ටර්නල් රෙෆරන්සස් ටික අපිට මේ එක්ස්ටර්නල් රෙෆරන්සස් කියන එකෙන් බලා ගන්න පුළුවන්. මේ sketch one of box extrude 1 in context of edge of headphone stand base. headphone stand base එකේ edge එක තමයි box extrude 1 sketch එකත් එක්ක relationship එකක් තියෙන. right? අපිට පුළුවන් මෙතනින් මේ relationships ටික lock කරන්න, ඒ වගේම මේවා break කරන්නත් පුළුවන්. right? ඔය options දෙකම තියෙනවා. right? මම සාමාන්‍යයෙන් කරන්නේ මේ ඔක්කොම lock කරලා work එක කරගෙන යනවා. ඊට පස්සේ අන්තිමේට break කරලා අපිට ඕන relationships ටිකත් එක්ක model එක complete කරගන්නවා. සමහර තැන්වල මම ඔය විදියටම external references ටික lock කරලා තියෙන. එක case by case වෙන්න ඕන දෙයක්. ඉතින් මම මගේ assembly එක save කරගන්නම්. අපි මේකට කියමු headphone stand කියලා. right? assembly එක තමයි headphone stand. right? so save without in context references, save with in context references. right? එතකොට අපි මේ ටික save all කරමු. right? දැන් අපි යමු headphone එක hold කරන bracket එක design කරගන්න. right? එතකොට මම ඒක insert කරනවා මෙන්න මේ plane එකට. මම යනවා insert component new part. මගේ in place plate එක වෙන්නේ මෙන්න මෙතන. right? මම control 8 එකත් එක්ක මේක normal කරගන්න. මම line tool එකෙන් sketch කරනවා. right? මට ඕනේ මෙන්න මේ වගේ sketch එකක්. right? පොඩ්ඩක් vertical line එකක් තියෙනවා. ඒත් එක්කම right? මේ පැත්තත් same vertical line එකක් තියෙනවා. මම 3 point arc එක use කරලා මෙන්න මේ වගේ arc එකක් design කරගන්න. මම relationships වලට යන්නම්. මට මේ points දෙක horizontal වෙන්න ඕනේ. මේකේ mid point එක right මේ origin එකත් එක්ක vertical වෙන්න ඕනේ. right? ඊළඟට මම මෙන්න මෙතන ඉඳන් මේකට උස දෙනවා. අපි just හිතමු 20 mm වගේ. 20 mm වගේ. එතකොට මේකේ සම්පූර්ණ length එක මම දෙනවා 145 වගේ. right? just number එකක් දෙන්නේ මම. සම්පූර්ණ ඊට පස්සේ මේකේ radius එක මම 100 mm වගේ දෙනවා. right? 100 mm වගේ දෙනවා. දැන් බලමු අපේ මේක under define වෙලා තියෙන්නේ කොහෙන්ද කියලා. right? මේ උසෙන් තමයි under define වෙලා තියෙන්නේ. අපි මේ උස දෙමු. නැත්තම් මම දෙනවා මෙතන ඉඳන් මේ total උස 40 mm වගේ දෙන්න. right? දැන් මම මේක extrude කරනවා. දැන් මේකේ දෙයක් තියෙනවා. right? දැන් මේ වගේ isometric view එකකට ගියොත් එහෙම මෙන්න මේ joining bracket එක මට පේන්න තියෙන්න බෑ. right? ඒ කියන්නේ ඒක ගොඩක් වෙලාවට top side එකේ මට පේන්න බැරි වෙන්න ඕනේ. ඒක මම පුළුවන් තරම් හංගන්න try කරන්න ඕනේ. right? ඉතින් ඒ නිසා මම right අපේ මේ bracket එක 15යි. right? ඒ නිසා මම මෙතන offset කරනවා 15 mm. 15 mm මම offset කරලා තමයි මේක සම්පූර්ණයෙන් අපි 80ක් extrude කරමු. right? එහෙම කරන්නත් පුළුවන්. නැත්නම් මේ face එකේ ඉඳන් start කරන්න කියනවත්
පුළුවන් රයිට් ඔය ඔප්ෂන්ස් දෙකම තියෙනවා දැන් මම මේක ස්කෙච් කරනවා මේකේ රයිට් so අපිට පුළුවන් රයිට් මේ ලයින්ස් දෙක convert entities use කරන්න රයිට් මේ ලයින් එකත් මම convert entities tool එක use කරනවා ඊළඟට මම trim tool එකෙන් මේ ටික අයින් කරනවා රයිට් මම line tool එක use කරලා රයිට් මේක join කරනවා රයිට් sketch එක fully define මට පුළුවන් features extrude cut කියන feature එක use කරලා right මම මේක 15mm cut කරනවා 15mm cut කරලා මම දෙනවා මේක enter වෙන්න ලේසි වෙන්න fillet එකක් දෙනවා right මේ edge එකට plus sorry ඊළඟට මේ edge එකට මේ edge එකට plus මේ edge එකට right මම මේක දෙන්නේ fillet එක 5mm fillet එක right දැන් මං මගේ joining bracket එකත් edit කරලා right ඒකටත් same fillet එක apply කරනවා 5mm top and bottom දෙකටම මේකේ මොකක් හරි අවුලක් තියෙනවා right අපි edit part කරමු edit part feature එක cast extrude to okay right මේ height එක අපි දෙමු yes bracket එකට high wedge part එක අපි මේකට කියමු headphone holding bracket කියමු right එතකොට ඒක headphone holding bracket right ඒකත් තියෙන්නේ බලන්න internal තියෙන්නේ right අපිට ඕන ඒකටත් ගිහිල්ලා අපේ external references ටික lock කරන්න පුළුවන් right දැන් මම මේකත් edit part කරනවා right මේකටත් මම fillets කීපයක් add කරගන්නවා එතකොට total ගත්තොත් එහෙම isometric එක මෙන්න මේ වගේ look and feel එකක් එනවා ඉතින් ඩිසයින් එක යන අතරතුර මට හිතිච්ච පොඩි දෙයක් තමා මෙයාගේ රික්වෙස්ට් එකක් තියෙනවා මේකේ පැකේජින් ඩිසයින් එකත් මටම කරන්න කියන එක. ඉතින් අපි ඒක තව ඩිසයින්ස් තර්ස්ඩේ එකදී කතා කරමු. ඉතින් පැකේජින් ඩිසයින් එකේදී මට හිතිච්ච දෙයක් තමා අපි කොහොමද මේක පොඩි පැකේජ් එකක් ඇතුලේ යවන්න කියන එක. ඉතින් අපි දැනටමත් අපේ ඩිසයින් එක කෑලි 3කට හදනවා. එතකොට ඒ කෑලි 3 assemble කරලා තමයි අපේ headphone stand එක හැදෙන්නේ. ඉතින් අපිට පුළුවන් නම් මේකට Allen key එක right මේ පැකේජ් එකත් එක්කම යවන්න එහා පැත්තේ buy කරන end customer ට පුළුවන් මේක fix කරලා ඒකේ feeling එකක් ගන්න. ඉතින් අපි බලමු client ඒ කතාව කියලා right. ඉතින් අපි පොඩි call එකක් ගහමු right යනවා. hello Mr. Ling. Yeah. So I was working on your project and yeah so almost now the concept is developed and I have the CAD model, so I will send you the initial renderings within today. And about the packaging design, so in the package we are sending that 3 separate units with the screws and the Allen key. So the end customer will fix their own headphone stand and they will fulfill that feeling that I did something, and it's beneficial for us and for the customer because the benefit for us is we can arrange the full headphone stand in a smaller package, right? It's help for the shipping and everything.
and also it will reduce the assembly timing for your team, right? So only thing we need to do is manufacture the parts, right? So yeah, I will give you the manufacturing drawings with the relevant tolerance. I think customer කැමති වුණා ඒ වැඩේට යන්න. ඉතින් අපි ඒ විදිහට plan කරමු. අපි බලමු ඉතුරු ඩිසයින් එක කොහොමද යන්නේ කියලා SolidWorks එක ඇතුලේ. SolidWorks එකට ගිහිල්ලා බලමු. මම මේ දෙක join කරන method එකක් පොඩ්ඩක් go through කරලා බලන්න ඕනේ. ඉතින් මම මේ වෙලාවට ගොඩාක් වෙලාවට use කරන්නේ right. So McMaster car. ඉතින් දැන් මේකේ base එක wood, මැද joining bracket එක aluminium, දෙකම උඩ තියෙන holding bracket එක wood. එතකොට මේ combination එකට මට හොයා ගන්න ඕනේ කොහොමද මම socket head cap screw එකක් use කරලා මේ දෙක join කරන්න කියලා. right. ඉතින් මම මේකට යනවා McMaster car එකට. McMaster car එකේ අපි පොඩ්ඩක් go through කරලා බලමු. right. සාමාන්‍යයෙන් helical threaded inserts තමා අපිට use කරන්න පුළුවන් වෙන්නේ. සාමාන්‍යයෙන් අපි 3D printing කරද්දී threaded inserts use කරනවා. wood වලට තියනවාද කියලා පොඩ්ඩක් go through කරලා බලන්න තමා plan එක. අපි මේකේ go through කරොත් එහෙම අපිට තියෙනවා tapping threaded inserts for softwood. so අපි M6 screw එකක් use කරමු. right. M6 screw එකක් use කරමු. අපි product details වලට පොඩ්ඩක් යම් බලන්න මේකට අපිට මොන වගේ hole එකක්ද ඕනේ මේක insert කරන්න කියලා. right. thread insert එක flange. right. එතකොට අපිට මේක අපේ wood එකත් එක්ක flush කරන්න පුළුවන්. right. එතකොට installation length එක 10 mm. right. flange එක drill bit එක 9.1. එතකොට maximum hole එක අපි හදන්න පුළුවන් 9.1 වලට. right. ඒත් එක්කම අපිට තියෙනවා මෙන්න මේ product එක. right. ඒක අපේ installation bit එක. right. ඒකට මේකත් අපිට order කරන්න වෙනවා. අපිට පුළුවන් මේකේ 3D model එක මෙතනින්ම download කරගන්න පුළුවන්. දැන් මම මුලින්ම මේ part එක edit part කරලා right. මුලින්ම මේකට counter boss දෙකක් add කරගන්නවා. right. මම යනවා hole wizard. hole wizard එකේ අපිට ඕනේ counter bow and symmetric. මම යනවා socket head cap screws කියන type එකට M6 right. M6 normal fit එක. right. අපිට ඕන නම් මෙතනින් custom sizing කරන්නත් පුළුවන්, ප්‍රශ්නයක් නැහැ. right. එතකොට මේක through wall hole වෙන්න ඕන. අපිට head clearance එකක් ඕන නම් දෙන්න පුළුවන්. මොකද මෙතනදී ලොකු ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. මොකද අපි packaging එකත් එක්ක අපේ screws යවන හින්දා. එතකොට වෙන කොතන හරි design එක නම් එයා නම් ඒ screws ටික ගන්නෙ. එතකොට මේ වගේ head clearance එකක් තියෙන එක හොඳයි. එතකොට අපිට head එක ඇතුළට යවන්න ඕනේ නම් අපිට 1 mm වගේ head clearance එකක් තියන්න පුළුවන්. right. මම යනවා positions වලට. මම මේ face එක click කරනවා. මම place කරනවා එක hole එකක් මෙන්න මේ හරියෙන් වගේ, අනිත් hole එක මෙන්න මේ හරියෙන් වගේ. ඊට පස්සේ අපිට පුළුවන් use කරන්න center line එකක්. right. මම මේ center line එකක් ගන්නෙ අපිට මේ holes දෙක symmetric තියෙන්න ඕන නිසා මම center line එකත් එක්ක මේ points දෙක select කරනවා. right. බලන්න අපිට symmetric relationship එක එනවා. so මම smart dimensions වලට ගිහිල්ලා මේකේ දෙනවා මෙතන ඉඳන් 12 mm. එතකොට මේ දෙක අතර center to center distance එක 20 mm. so අපිට ඔය විදියට අපේ counter bow එක design කරගන්න පුළුවන්. right. so මොක head clearance එකකුත් එක්ක ගියේ. එතකොට කෝකටත් sure අපේ socket head cap screw එක ඇතුළට යනවා කියන එක. right. මම මේක save කරගන්න. right. දැන් මෙතනදී save කරද්දි මේ අහනවා
අපි අර ඉන්ටර්නල් ක්‍රියේට් කරගත්ත ෆයිල්ස් ටික ඉන්ටර්නලිම තියන්නද නැත්නම් ඒක එක්ස්ටර්නල් කරන්නද කියලා රයිට්. ඒක up to you. මම දැනට මේ ඔක්කොම ටික ඉන්ටර්නල් තියනවා. ඊළඟට මම මේ යට තියෙන බේස් එක එඩිට් කරනවා. රයිට්. බේස් එක එඩිට් කරලා මම ක්‍රියේට් කරනවා රයිට්. ෆීචර්ස් හෝල් විසාඩ්. මම සිම්පල් හෝල් එකක් ඩිසයින් කරන්න තමයි ප්ලෑන් එක රයිට්. ඒ හෝල් එක මම ඩ්‍රිල් සයිසස් වලට ගිහිල්ලා 9.1 වලට ඩිසයින් කරනවා. සෝ එක මැක්ස් එක අපි 9 වලට ගමු රයිට්. through hole නෙමේ blind රයිට්. අපිට 10mm drop වුණා නම් ඇති රයිට්. installed length එක 10mm. එතකොට මේකේ flange එකත් ආපුවාම අපිට මෙතන තියෙන්නේ මේ drill depth එක drill එකේ point එකට නෙමෙයි මේක ගන්න. මං 11mm දෙනවා right. positions වලට යනවා. මං මේකේ තමා holes දෙක add කරන්නේ. මේකට center වෙන්න මම holes දෙක මේ විදිහට add කරගන්න. right. අපි පොඩි cross section එකක් බලමු. මට top plane එකෙන් cross section එක ඕනේ. කොච්චරක් දුරට මේක penetrate වෙලාද කියලා බලන්න ඕනේ. ලොකු issue එකක් නෑ. අපිට තව මදි නම් මේක depth එක වැඩි කරන්න පුළුවන්. ඊට පස්සේ මම මගේ threaded insert එක මම මේ විදියට drag and drop කරගන්නවා right. so මට පුළුවන් මේක hide කරන්න. මම tab එක press කරලා මට පුළුවන් components hide කරන්න. so මම මේක concentric කරගන්නවා මේ hole එකත් එක්ක right. මේක just top down assembly වගේම bottom up assembly වගේම තමා. අපි මේක lock rotation කරමු. මම rotation එක lock කරා right. එතකොට මම මෙන්න මේක ගිහිල්ලා එතෙන්ට coincident කරනවා right. දැන් අපි පොඩි cross section එකක් අරන් බලමු. right. මෙන්න මේ කියන දේ. මෙන්න මේ chamfer එක add වෙන්න ඕන. අපි බලමු අපිට drawing එකේ දීලා තියෙනවද කියලා. ඒ chamfer එක 1.1 mm length එකක් තියෙන්නේ right. so 1.1 mm length එකක් තියෙන මෙතන ඉඳන් මෙතෙන්ට right. මම මේ component එක දැනට hide කරන්න. මේ part එක edit කරමු right. මම යනවා features fillet එක drop down කරලා අපිට තියෙනවා chamfers right. මම යනවා distance to distance. ඒකේ distance to distance එකේ මම යනවා asymmetric කියන එකට right. කොට මේක තියෙනවා 1.7 අනිත් එක දෙනවා 0.7. ඒකට ඔන්න ඔය වගේ fillet එකක් add වෙන්නේ right. එතකොට අපිට ඔන්න ඔය වගේ අපේ component එක seat කරගන්න පුළුවන් right. එතකොට අපි joining bracket එක තිබ්බොත් එහෙම දැන් අපිට පුළුවන් pattern එක use කරලා right. මගේ mirror plane එක වෙන්නේ මේ right plane එක, component එක වෙන්නේ මේක. මම මේක මේ විදිහට mirror කරගන්නවා. අපිට ඒක හරි. එතකොට මෙතෙන්ට screws දෙකක් add වෙන්න ඕන. අපි ඒක tool box එකෙන් add කරමු. ඊළඟට අපි top side එක ගත්තොත් එහෙම top side එකෙත් අපිට ඒ විදිහටම කරන්න පුළුවන්. මම මේක edit part කරනවා. edit part කරලා මම යනවා hole wizard. same screw එක මම use කරන්න plan කරන්නේ. එතකොට counter bow right.
M6 normal fit, right? අපිට through hole මේක fill කරන්න පුළුවන්. head clearance එකක් දෙනවා 1 mm. right? positions වලට ගියා. මම මේ face එකේ position කරනවා මගේ counter boss දෙක. right? එකක් මම මේ හරිය place කරනවා, අනිත් එක මේ වගේ තැනක place කරනවා. right? ඒතර අපිට මෙහෙම කරන්නත් පුළුවන්. නැත්තම් අපි දැන් edit කරන්න ඕනේ joining bracket එක. joining bracket එකේ මෙන්න මේ sketch 2 කියන එක edit කරලා මෙතනින් මම add කරනවා තව points දෙකක් මගේ අනිත් holes දෙක. මම මේකත් center line එකත් එක්ක select කරනවා. right. එතකොට ඒ දෙකෙත් මම distance එක විදිහට ගන්නේ 20 mm. right. ඒ නිසා මම මේ hole එකක් එක්ක මේක vertical කරනවා. right. ඊට පස්සේ අපිට මේකටත් දෙන්න පුළුවන් මේ edge එකේ ඉඳන් 12 බෑ. මොකද යටට යන නිසා අපි 11.5 වගේ දෙමු. right. දැන් අපි මේ sketch එක exit වෙච්ච ගමන් බලන්න අපිට holes 4ක් add කරගන්න පුළුවන්. දැන් මම ඕකම use කරලා right මම මේ අපේ headphone holding bracket එක edit කරනවා. මේකටත් මම යනවා features hole wizard. right. මේකට මම normal hole එකක් දෙන්නේ. අපි කලින් ගත්තා වගේම drill sizes right අපි යන් 9 mm right 9 mm blind 11 millimeters මේ විදියට අපිට පුළුවන් මේකත් position කරන්න. මේක position වෙන්න ඕනේ එන්න මේ face එකේ right මේකේ center එකට එකයි මේකේ center එකට එකයි right ඔය විදියට position කරගන්න පුළුවන්. දැන් අපිට මේකත් edit කරලා අපිට කලින් දුන්න chamfer එකම දෙන්න පුළුවන්. fillet එක drop down කරා chamfers right distance අපි මේ දෙක select කරනවා edges දෙක අපේ chamfers දෙකට right. ඊට පස්සේ මම මගේ tapping insert එක right control එකත් එක්ක මේ විදිහට drag කරනවා. එතකොට අපිට ඒකේ තව copy එකක් එනවා. මම මේ copy එක right copy එක අරන් ගිහිල්ලා mate කරනවා අපේ headphone holding bracket එකත් එක්ක. මේ දෙක අපිට වෙන්න ඕනේ concentric right. ඒත් එක්ක මම මේක lock rotation කරනවා. ඊපස්සේ මෙන්න මේ face එකයි මෙන්න මේ face එකයි දෙක coincident වෙන්න ඕනේ. ඉතින් මට පුළුවන් right plane එකෙන් linear pattern mirror right component එක mirror වෙන්න ඕනේ මෙන්න මේක. next මෙතෙන්ට mirror වෙන්න ඕනේ. මම මේක මේ විදිහට mirror කරනවා. right දැන් අපේ headphone design එක almost complete. අපිට දැන් තියෙන්නේ මේකට අපේ design library එකට ගිහිල්ලා toolbox වලට ගිහිල්ලා right asymmetric bolts and screws right socket head screws socket head cap කියන screw එක ගන්න. එතකොට M6 length එක 16 වගේ දැනට plan කරමු ගන්න.
එකයි 2යි 3යි 4යි මේ ස්ක්‍රූ එක අපිට ඕන්න right මම දැන් cross section එකක් අරන් බලනවා okay engagement එක හොඳයි right අපිට 16 length එක තිබ්බ ඊට පස්සේ තිබ්බේ 20 ඉතින් ඔය විදිහට තමයි අපේ concept එක සම්පූර්ණයෙන්ම develop වුණේ right ඉතින් මම rendering images කීපයක් දාන්නම් right මේකේ final මම යවපු rendering images කරාට පස්සේ කොහොමද මේක rendering වෙලා එන final result එක කියන එක ඉතින් ඔය විදිහට තමයි අපේ design එක අපි concept එකක ඉඳන් සම්පූර්ණ final CAD model එකකට එනකන් develop කරේ. ඉතින් මේකෙදි මං හිතනවා ඔයාලා දෙයක් ගන්න ඇති කියලා වීඩියෝ එකෙන්. ඉතින් වීඩියෝ එකෙන් දෙයක් ගත්තා නම් අනිවාර්යයෙන්ම like එකක් දාන්න වීඩියෝ එකට. ඒත් එක්කම අපි ඊළඟ Design Thursday episode එකේදී කතා කරනවා අපි කොහොමද මේ 3D model එක use කරලා manufacturing drawing එකක් create කරන්න කියලා. එතකොට මෙතන අපි consider කරපු දේවල් කීපයක් තියෙනවා. මෙතන wood part දෙකක් තියෙනවා. එතකොට CNC routing වගේ manufacturing method එකක් use කරන්න වෙනවා. එතකොට aluminium එකට අපිට metal manufacturing ක්‍රමයක් use කරන්න වෙනවා. ඒත් එක්කම අපි කොහොමද මේකට tolerances දෙන්නේ? මොකද අපි දෙයක් over tolerance කරොත් එහෙම අපිට ප්‍රශ්නයක් එනවා. ඒක manufacture කරන්න අමාරුයි. අපි දෙයක් under tolerance කරොත් එහෙම මේක assemble එකේදී ප්‍රශ්නයක් එන්න පුළුවන්. ඉතින් අපි ඒකට පාවිච්චි කරන techniques මොනවද? අපි කොහොමද ඒවා drawing එකේ mention කරන්නේ? ඔන්න ඔය කියන දේවල් අපි ලබන සතියේ Design Thursday episode එකත් එක්ක කතා කරමු. ඉතින් Design Thursday episode එක එක්ක හම්බ වෙමු. එතකන් ජය වේවා.